වැටුණා ගයිස් කොහොට හරි අපි අම්මට මේ මොනවද මේ? පෙන්නනවා. හරි ගයිස්, ඒ අම්මට සිරි. ආයෙත් සික්‍රට් රූම් එකට අම්මට සිරි අර මොකෙද්ද අර? අරු ගහනවා ගයිස් අරු. හරි හරි ගයිස් උගේ හැටි. හරි හරි ගයිස් අපේ බෙල්ල ගලවලා ගත්තා. Hello guys, welcome back to my YouTube channel. ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා guys ඔයාලව අලුත් වීඩියෝ එකකට. ඉතින් අපි බලමු guys මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ මතක ඇති අපි දැන් මෙතනින් තමයි වීඩියෝ එක නැවැත්තුවේ. අපි බලමු guys මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ලයික් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න guys අනිවාර්යෙන්ම. අපි බලමු guys මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ මතක ඇති අපි දැන් මෙතන මේක ඔන් කරා. මේ තුනම හොයලා අපි මේක ඔන් කරා guys. ඔයගොල්ලෝ මතක ඇති. ඉතින් guys like එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන්ම. බලමු guys උඩ පැත්තට ගිහින් මං හිතන්නේ උඩට තමයි යන්න තියෙන්නේ. මේ පැත්තේ කොටත් බලලා යන් guys. මේ දොරෙන් තමයි නේද අපි එදා ගියේ. එහෙට ගිහින් වැඩක් නැති මං නම් හිතන්නේ guys. එහෙට ගිහින් වැඩක් නෑ guys. අපි උඩ පැත්තට යන්. ඉතින් guys like එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න. කලින් වීඩියෝ එක බැලුවේ නැත්තම් guys බලන්න අනිවාර්යෙන්ම. ඉතින් guys මේ පැත්තේ යන්. මගේ channel එකේ ඇති guys කලින් වීඩියෝ එක, කලින් එපිසෝඩ් එක. ඒක බැලුවේ නැත්තම් බලන්න guys අනිවාර්යෙන්ම. ඒක බැලුවේ නැත්තම් බලන්න guys අනිවාර්යෙන්ම. ඉතින් guys, හරි guys උඩ ලයිට් ඇවිල්ලා ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි guys, තව අඩිපාරක් තියෙන මෙහෙට guys. මේවා බැලුවා guys, මේවා බලලා වැඩක් නෑ ආපහු. මේවත් බැලුවා. අපි මේ පැත්තට ගිහින් බලමු guys. අතන සිකියුරිටි රූම් එක නේ තිබ්බේ guys. Security room එක තිබ්බා. ආපහු කරන්ට් එක ඇවිත් guys. මෙතන කරන්න පෙන්නනවා. හරි guys. ඒ අම්මට සිරි. මොකක් හරි ගැහුවා guys අපිට. ඉන්ජෙක්ෂන් එක. ඒ මේ මොකෙද්ද මේ? ඒ උගේ හැටි. උගේ හැටි. Our Lord, the Walrider, tearing his truth into the unbelievers. අම්මට සිරි. The only way out of this place is the truth. Accept the gospel. ඕකට පේනවද guys උන්ව මරනවා? Doors will open before you. හරි guys, සිහි නැති වුණා අපිට මං හිතන්නේ. සේව් වෙන ගමන් තියෙන්න මං හිතන්නේ guys. හරි guys, අපිට සිහිය එනවා. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න guys. Like එකක් අනිවාර්යෙන්ම දාන්න. ලොකු උදව්වක් guys ඒක මං ඔයාලගෙන් ඉල්ලන ලොකු උදව්වක්. ඒ උදව්ව මට කරන්න guys අනිවාර්යෙන්ම. ලයික් එක කමෙන්ට් එකක් දාලා යාළුවෙක් බලන්න ෂෙයා කරන්න. හරි guys, කැම් එක නම් තිබ්බා. අපි කාමරේට දාලා හිර කරලා තියෙන්නේ guys ඔයගොල්ලන්ට පේන ඇති. වයින්න බෑනේ guys. බෑ guys. අම්මට මේක. ගයිස් මෙතන මේක මේවා කරන්නත් පුළුවන්. හැං අම්මට මේ මොකද? ඒ මොකෙද්ද ගයිස් ඒ? දොර ඇරියා ගයිස් කවුරු හරි එකෙක් දුවගෙන ඇවිල්ලා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ගයිස් ලයික් එක කමෙන්ට් එක දාලා සෙට් වෙලා ඉන්න. මං කලින් කිව්වා වගේ ඒක මට ලොකු උදව්වක්. හරි ගයිස් මේ පැත්තට නම් මොකුත් නැහැ. මේ මොනුන්ද ගයිස් මේ? අන්න අර ඔලුව ගහගන්න. අම්මට සිරි. මෙතනත් එක් ඉන්නවා ගයිස්. මේවා ලොක් ගයිස්. ඒ ඕපන් කරන්න බැහැ. හරි ගයිස්, මේකත් ලොක් ඇති. අම්මට සිරි. උන්ගේ හැටි ගයිස් ඕකට පේනවා ඇති. එතනත් එක් ඉන්නවා. ඔන්න දොර වහගෙන ඉඳන්. හරි ගයිස්, අපි පල්ලෙහා තට්ටුවත් ගිහින් බලමු. අන්න අර ආව. ආයෙ දොර ඇරගෙන ආවා ගයිස්. ඌ දොර ඇරගෙන ආපහු ගියා. මේ පැත්ත මොකුත් නෑ. එහෙත් මොකුත් නෑ ගයිස්. මේ පැත්තේ. මොකුත් නෑ මං හිතන්නේ. මේ පැත්තේ මොකුත් නෑ ගයිස්. මේකත් ලොක්. ඌ පිස්සෝ. ගයිස් මේකත් ලොක්. ගයිස් ලයික් එක කමෙන්ට් එක දාලා සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන්ම. ඔය සුද්දා ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න ඕනේ. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න පොඩ්ඩක්. ඕගොල්ලන්ට පේන ඇති ගයිස් මුන්ගේ හැටි. එන අමුතු සීන් එකක් තියෙන්නේ. නිකන් විකෘති වෙච්ච සීන් එකක් තියෙන්නේ ගයිස්. ඕගොල්ලන්ට පේනවා ජාන විකෘති සීන් එකක් තියෙන්නේ. හරි ගයිස් අපි මේක දාලමු. මේක ඇතුළත් මුකුත් නෑ ගයිස්, මුකුත් නැහැ. මේකත් ඕපන් කරලා බලමු ගයිස් අපි. හරි ගයිස් මේකේ මොකක් හරි එකක් තියෙනවා මං ඔයාලට පේනවා ඇති. හරි ගයිස් ඔයාලට පේනවා ඇති මෙතන බිත්තිය කඩලා තියෙනවා. අපි ඉස්සරහට ගිහින් බලමු ගයිස් මොකද්ද කරන්න තියෙන්නේ කියලා. මෙතනින් බොක්ස් එකක් තියෙනවා ගයිස්. මෙතන උඩට නගින්න පුළුවන් ගයිස්. හරි ගයිස් උඩට නැගගමු අපි. බය වුණා ගයිස් ඇත්තටම. කැමරා ඔන් කරපු ගමන් ඌ මූණ ළඟ. හරි ගයිස් අපි තැනකට ආවා. හෙල්ප් කරන්න බෑ කුඩ්ඩා මේක ඔයා ලොක් කරලා තියෙන්නේ. හරි ගයිස් ඌ හෙල්ප් කරන්න කිව්වා ඌ දිව්වා ඊට පස්සේ අනිත් පැත්තට. ඉතින් ලයික් එක කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. හරි ගයිස් මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ මං හිතන්නේ. අපි යන්. හරි ගයිස් අපි මේ පැත්තෙන් යන් ඉතින්. අන්න අරු කෑ ගහනවා ගයිස්. අඩියක් දෙකක් ඇවිදිනවා ආයෙ කෑ ගහනවා ගයිස්. මං කිව්වේ. ලයික් එක කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. හරි ගයිස් අපි මං හිතන ලොක් ගයිස් බය කරන්න එපා තිරිසනෝ. හරි ගයිස් ඉස්සෙල්ලා වීඩියෝ එක බලුවේ නැත්තම් බලන්න අනිවාර්යෙන් චැනල් එක ඇති මගේ. හරි ගයිස් මේ මොකද්ද මේ? හරි ගයිස් අම්මට විස බීජහරණය කරනවා අපිව. අපි උඩ පැත්තට යන් ගයිස් සේව් වෙනවා ඔයාලට පේන්න ඇති. සේව් නම් වුණා. අපි උඩට යන් ගයිස්. හරි ගයිස් අම්මට සිරි. මෙතන යටට යන්න ඇත්තේ ගයිස් සීතලක් ගහලා තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ගයිස් අපි යට පැත්තට යන්. මේක ලොක් ගයිස්. මේ දොර මෙහෙ යන්න තැනක් නෑ ගයිස්. කොහාගෙන ඉඳහන්. මෙහෙ යන්න තැනක් නෑ ගයිස් එන. මෙතන ලොකර් එකක් තියෙනවා ගයිස්. ලොකර් එකක් තියෙන එක හැංගෙන්න පුළුවන්. ලයික් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. ගයිස් අපි මේ පැත්තෙන් යමු. මේ පැත්තෙන් යන් ගයිස් අපි ලයික් එක කමෙන්ට් අම්මට සිරි. මෙන්න මූට ගහනවා ගයිස්. මූට ගහලා අම්මට සිරි ගහලා මැරුවා ගයිස් ඕගොල්ලන්ට පේනවා ඇති. ඒ අපිටත් ගහ අපි දිහා බලන් ඉන්න ගයිස් අපිටත් ගහිද්ද දන්නේ අපි දුවමු. ගහලා මැරුවා ගයිස් ඔයගොල්ලෝ දැක්කද දන්නේ නෑ. හරි ගයිස් අම්මට සිරි මෙතනත් එක්ක ඉන්නවා. ඌත් පස්සෙන් එළවනවා සුපිරි. හරි ගයිස් අපි මෙතන යන්. ගහන්න එපා තිරිසනෝ. හරි හරි අපි දොර වහගමු ටක් ගාලා ගයිස්. හරි ගයිස් මෙතන මොකක් හරි ස්විච් එකක් තියෙනවා. හරි ගයිස් මුන් දොර කඩන්න යන්නේ. දොර කඩපු ගමන් දීල්ලක් තමයි තියෙන්නේ. දොර කඩපු ගමන් දුවමු ගයිස්. හරි ගයිස් දුවමු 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 දුවමු. මූත් එනවා ගයිස්. ගහනවා. හරි ගයිස් අනිවාර්යෙන් ලයික් එක කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න ගයිස්. හරි ගයිස් මේ පැත්තේ යන්. දොර ඕපන්. හරි ගයිස් දොර ඕපන්. ගැම්මක් තමයි. හරි ගයිස් දොර නම් ඕපන් වුණා. අපි යම් මේ පැත්තෙන් බලන්න. මේ දොර මේකත් ලොක් ගයිස් ඔයගොල්ලන්ට පේන ඇති. අපි යන්න තියෙන්නේ මේ පැත්ත තමයි ගයිස්. මේ දොර ඕපන් මේකත් ලොක් ගයිස්. මෙහි මෙතන මරු මනුස්සයෙක් ඉන්නවා ගයිස් ඔයගොල්ලන්ට පේන ඇති. ලේ තියෙනවා සෑහෙන්න. හරි ගයිස් එතකොට අපිට යන්න තියෙන්නේ කොහෙන්ද? මෙතනින් ස්පේස් ඔබන්න කියනවා ගයිස් මොකටද දන්නේ නෑ. අම්මට සිරි. මෙහෙම යන්න පුළුවන් ගයිස් මේ තාප්පෙ දිගේ. අපි එහෙම යන් ගයිස්. ඉතින් ලයික් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. වීඩියෝ එක හොඳ නම් ලයික් එක කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම. වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා ගයිස්. සබ්ස්ක්‍රයිබ් කරලා දාලා පොඩි උදව්වක් කරන්න. ලොකු උදව්වක් ගයිස් ඒක. හරි ගයිස් මෙතනින් අපි උඩට නගමු. මෙතන හිටපු දෙන්න නෑනේ ගයිස්. හරි අවුලක් නෑ අපි මේ පැත්තේ යන්. ලේ තියෙන්නේ මේ පැත්තෙන් තමයි ගයිස්. මේ දොර ලොක් ගයිස්. ආ මෙතනට කී කාඩ් එකක් ඉල්ලනවා ගයිස්. අපිට කී කාඩ් එක හොයාගන්න වෙනවා මං හිතන්නේ. අපි මේ පැත්තෙන් ගිහින් බලමු ගයිස්. මේ පැත්ත තමයි ඇත්තේ. අම්මට සිරා මොකද ඊතර? අම්මට සිරා ආ ගයිස් බෙල්ල ගලවලා ගත්තා. බෙල්ල ගලවලා ගත්තා ගයිස්. දැක්කා ඔයාලා දැක්කා ඒක? හරි ගයිස් මෙතන දොරක් තියෙනවා ඒකත් ලොක්. ආ මේ තියෙන ගයිස් කී කාඩ් එක වෙන්න ඕනේ. හරි ගයිස් ඒක හම්බුණා. අපි යන් ජනිකව අර කොහෙන් කඩාපාත් වෙයිද දන්නේ නෑ. හරි ගයිස් අපි යමු මේ පැත්තෙන්. සෙට් වෙලා ඉන්න ගයිස් ලයික් එක කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන්ම. හරි ගයිස් කරුවලම කරුවලයි ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ පැත්තෙන් යන්. හරි ගයිස් ඉතින් සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන්ම. ඌ පාස් කරා. ඒ මැරුවා ගයිස් අපි. ඌ පාස් කරන් යන්න බෑ මං හිතන්නේ. මොකද්ද? හරි ගයිස් ආයේ කොතන ඉඳන්ද දන්නේ නැහැ. ඉතින් ගයිස් වීඩියෝ ඕනේද එපාද කියලා කමෙන්ට් එකක් දාන්න යන්න අනිවාර්යෙන්ම. වීඩියෝ වල බලනවද නැද්ද කියලා. හරි ගයිස් මෙතන මූ ඉන්නවා. ආ මෙතනුත් යන්න පුළුවන් ගයිස්. අර ඌ මග වැරලා ඌව. ඌව මග ඇරලා මෙතනුත් යන්න පුළුවන් ගයිස් මේ විදියට. හරි ගයිස් අපි ඊළඟ ජනේලෙ නගිමු. ඉතින් ගයිස් සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන්ම. හරි ගයිස් අර අතන දෙන්නෙක් ඉන්නවා ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ගයිස් ඌ මෙතන අපි මේ පැත්තෙන් යන්. ආ මෙතන දොර වෙන්න ඕනේ ගයිස්. හරි. සේව් වුණා ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි මේ පැත්තෙන් යන් ගයිස් බලන්න. හරි ගයිස් මෙතන මොකක් හරි තියෙනවා. හරි ගයිස් අපිත් ආයේ සිකියුරිටි මේකකට ආවා, රූම් එකට ආවා. අපි ආයෙත් සිකියුරිටි රූම් එකට අම්මට සිරා මොකද අර? අරු ගහනවා ගයිස්, අරු වීදුරු කඩන්න හදන්නේ. ඒ මේ දොරත් ලොක් ගයිස්, අපි යන්නේ කොහෙන්ද? What the hell? මේකත් ලොක් ගයිස්, අපි යන්නේ කොහෙන්ද එතකොට? අම්මට අරු එනවා ගයිස්, අරු එනවා. ඒ ඒ පලයන්. පලයන්කෝ. හරි හරි. ඊ. ඊ. යන්නේ කොහෙන්ද ගයිස් අපි? මෙහෙන් යන්නත් බෑ. හරි හරි ගයිස්, උගේ හැටි. හරි හරි ගයිස්, අපේ බෙල්ල ගලවලා ගත්තා. ඌ මැරුවා ගයිස් අපිව. අටෝ යන්නේ කොහෙන්ද අපි එතකොට? හරි හරි ගයිස්, ඌ ආයෙත් එනවා. අම්මට මෙතන දරක් ඕපන් එක දැන් දැක්කේ ගයිස්. මේක උඩින් තමයි යන්නේ නැත්තේ. අපි ගිහින් බලමු ගයිස්. ආ මෙතන තියෙනවා ගයිස්. මෙතනින් බහිමු අපි. හෙට්ට යන් අපි. හරි ගයිස්, මේක ඕපන් කරලා. අම්මට ඉතින් ගිනි ගන්නවා ගයිස්. අම්මට ඒ අපි වැටුණා ගයිස්, කොහටද දන්නේ නැහැ වැටුනේ. වැටුණා ගයිස් කොහට හරි අපිව. අම්මට ඉතින් මේ මොනවද මේ? ඕගොල්ලෝ පේන ඇති ගයිස්, මිනිස්සුන්ගේ ඇඟවල වල කෑලි තියෙන්නේ. අම්මට සිරි. You. හරි ගයිස්, දැන් අපිට යන්න තියෙන්නේ කොහටද? මේකත් නෑ ගයිස්. මං හිතන්නේ උඩට එන්න යන්නේ නැත්තේ. මේ බලලා යමු ගයිස් පොඩ්ඩක්. මේ රූම් වල නම් නෑ ගයිස් මොකුත්ම. ඔක්කොම තියෙන ඇඟවල වල කෑලි තමයි මිනිස්සුන්ගේ. ඒ ඒ මං හිතන්නේ අර ආයෙත් ඇවිත් ගයිස්. අර ආයෙත් ඇවිල්ලා. අපි යන් මේ පැත්තෙන් උඩට යන් ගයිස් අපි. සෝ ඉතින් යන් අපි උඩට. හරි ගයිස් මෙහෙන් යන් අපි. එහෙ පොඩ්ඩක් හැංගිලා ඉඳලා යන් ගයිස්. ඌ ඉන්නවද දන්නේ නෑ. මොකුත්ම පේන්නේ නෑ ගයිස් කැමරාව නැතුව නම්. ඉතින් ගයිස් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. ඒක මට කරන ලොකු උදව්වක්. වීඩියෝ එක හොඳයි නැද්ද කියලා කමෙන්ට් එකක් දාලා යන්න ගයිස් අනිවාර්යෙන්ම. හරි ගයිස් අපි මේ පැත්තෙන් යන් දිගටම. හරි ගයිස් මෙතන දොරක් ඕපන්. හරි මේක ඒ ඒ මූ පස්සෙන් තවත් එනවා ගයිස්. අම්මට සිරි. යම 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 යම. ඌට උතනින් නම් එන්න බැරි වෙයි හැබැයි ගයිස්. ඌ ඉන්නවා ගයිස් අතනටලා බලාගෙන ගියා. මං හිතන්නේ ඌ මේ පැත්තෙන් එන්න එන්න යන්නේ නැත්තේ. අපි හෙට යන්නක් ගලා. හරි ගයිස් මෙතන රිංගලා යන්න තමයි ඇත්ත මං හිතන්නේ. හු. මොකෙද්ද මේ? එබිලා බලන්න පිස්සු. හරි ගයිස් මේක ඕපන්. අම්මට මේ කොහෙද මේ? මේ මොකෙද්ද මේ? උගේ ඇස් කට අත්පය ඔක්කොම බැඳලා ගයිස් ඔයගොල්ලෝ පේනවා ඇති. ඌ මං ඇහැරෙන පැත්තට හැරෙනවා. ඒ ඌ මං ඇහැරෙන පැත්තට හැරෙනවා ගයිස් ඔයගොල්ලෝ පේනවා ඇති. නෑ නෑ උඹට මට වැඩි ගනුදෙනුවක් නෑ. පස්සෙමුත් එනවා ගයිස් ඔයගොල්ලෝ පේනවා ඇති. අපි මේ පැත්තෙන් යන්. කොහෙටද යන්නේ ගයිස් අපි? උන් නිකන් කියන අමුතු ඩයල් ගයිස් ඔයාලට පේනවා ඇති. මූ පස්සෙන් එනවා ඒ පාර. හරි ගයිස් අපි මේ පැත්තෙන් යන්. අපි මේ පැත්තෙන් යන් ගයිස්. මේවා මේ ඕපන් කරන්න බෑ ගයිස්, ඒවා ලොක්. මුන් නම් එච්චර හැබැයි මූ නම් පිස්සෙක් ගයිස් ඔයගොල්ලෝ පේනවා ඇති. ඇඟේ කෑලිත් නෑ ගයිස් උගේ. අපි මේක උඩට යන්න ඕන ගයිස්. මෙතනට යන්නේ කොහොමද? මෙහෙ යන්න තැනක් නෑ ගයිස්. මූ පස්සෙන් එනවනේ පාර. මේ පැත්තෙත් නෑ ගයිස්. මෙතනින් නගින්න නැත්තේ ගයිස්. මේ පැත්තෙන් යන් අපි. මෙහෙන් යන් ගයිස් අපි. මූ උඩට එන්නේ නෑ නේ. නෑ ගයිස්, ඌ උඩට එන්නේ නෑ. හරි ගයිස්, මේ පැත්තෙන් යන්න බෑ ගයිස්, මේක ලොක්. අපිට යන්න නැත්නම් අනිත් පැත්තෙන් මං හිතන්නේ. මෙහෙන් තමයි යන්න නැත්තේ ගයිස්. මේ මොකෙද්ද මේ? ඒ අම්මට තල්ලු කරා ගයිස් ඌ. Thank you මචං, thank you. Job well done. අම්මට ඌ මැරුණා ගයිස්. අපි මෙතනින් තමයි යන්න නැත්තේ ගයිස්. ඔව් වැටුණානේ ඉතින්. අපි මෙහි යන් ගයිස්, ආපහු වැටුණා අපි එතනින්. අපි මෙහි යන් මේ පැත්තෙන්. හරි ගයිස්, අපි ෂේප් එකේ යන්. ෂේප් එකේ යන් ගයිස් අපි. මෙතනින් ජම්ප් එකක් දාන්න කියලා කියන්නේ ගයිස්, අපි ජම්ප් කරලා බලමු. හරි ගයිස්, දැන් මෙයා කරගත්ත අල්ලගත්තා. අපි මේ පැත්තෙන් යන් ගයිස්. මෙතනිනුත් යන්න, මෙතනින් යන්න බෑ ගයිස්, මේ කැඩලා තියෙන ඔයගොල්ලෝ පේනවා ඇති. මේ පැත්තෙන් තමයි යන්න නැත්තේ මං හිතන්නේ. ඇයි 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 මේ මොකද්ද වෙන්න ඕනේ ගියාම? කහු ඊ මෙන්න මූ ගහනවා ගයිස්. මාර තිරිසනෙක් නේ මූ. ඒ මේ මොකද වෙන්නේ? පලයන්කෝ. හරි ගයිස්, අපි ෂේප් එක යමු මේ පැත්තෙන්. හරි ගයිස්, කැමරා බැටරියක් දිට්ටි කරගෙන ඉන්න, බැටරිය මාරු කරගමු ගයිස්. හරි ගයිස්, මෙතනින් රිංගලා යන්න තියෙන ගයිස්. මේ මොකද්ද මේ? ඒ මේක නම් මා පිස්සු ගේම් එකක් ගයිස්, ඔයගොල්ලන්ට පේන හැටි. හරි ගයිස්, මෙතනින් යන්න තියෙන්නේ. අපි ඉන්නේ D block එකේ ගයිස්. අපිට තව හුඟක් තියෙනවා මම හිතන්නේ. හරි ගයිස්, මෙතනින් අපිට යන්න පුළුවන්. අපිට හරි ගයිස්, එකක් පල්ලෙහාට, මෙතනින් පල්ලෙහාට යන්න කියලා තියෙන්නේ ගයිස්. මෙතනින් මේ පැත්තෙත් තියෙනවා ගයිස්. ඒකට යන්න ඕනේ නැත් මේ ලේවාර් දිගේ යන් මේ පැත්තට. සද්ද නම් එච්චර ඇල්ලුවේ නෑ ගයිස්. හැම තැනම ලේ විතරයි තියෙන්නේ. ලයික් එක කමෙන්ට් එක දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම. හරි ගයිස්, මෙතනින් මේක හැංගෙන්න පුළුවන් අපිට. ලොකර් එක හැංගෙන්න පුළුවන්. ලොකර් හතරක්ම තියෙනවා ගයිස්. අපි මේ පැත්තෙන් යන් ෂේප් එකේ. මොකුත්ම පේන්නේ නෑ ගයිස්. ළඟට එනවා කිසිම දෙයක් පේන්නේ නෑ. මං හිතන්නේ මෙතනින් තමයි යන්නේ නැත්තේ. අම්මට කානුවක්ද තියෙන්නේ? කානුවක් තියෙන්නේ ගයිස්. නැමිලා යන්න තියෙන අපිට කන්ට්‍රෝල් එකෙන්. හරි ගයිස්, මේ පැත්තෙන් යන්. මොකුත්ම පේන්නේ නෑ ගයිස්. කානුවක් ඇතුළට යන්නේ අපි මේ. මං හිතන්නේ කානුවක් ඇතුළට තමයි යන්නේ. ඉතින් ගයිස් ලයික් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන්ම. හරි ගයිස්, මෙතනින් යන්න පුළුවන්. හරි ගයිස්, අපි උමං මාර්ගයක් ඇතුළට ආවේ ගයිස්. මේ පැත්තෙන් යන්න බෑ ගයිස්. මේ පැත්තෙන් තමයි යන්න නැත්තේ. අපි ගිහින් බලමු. ලයික් එක කමෙන්ට් එකක් දාලා සෙට් වෙලා ඉන්න ගයිස් අනිවාර්යෙන්ම.. හරි ගයිස්, මේ පැත්තෙන් යන්නත් බැහැ. මෙතනින් යන්න පුළුවන් මං හිතන්නේ ගයිස් ඉස්සරහින්. මෙතනින් යන්න පුළුවන් මං හිතන්නේ. හරි ගයිස්, නැමිලා යන් අපි. මුකුත්ම පේන්නේ නෑ ගයිස්. ඉස්සරහා එළියක් තියෙනවා ගයිස්, අපි එතනට යමු. මේ පැත්තට, මේ පැත්ත නම් වහලා. එතන මුකුත් නෑනේ ගයිස්. මෙතන ඉනි වගයක් තියෙනවා ගයිස්, අතපය කෑලි වගයක් තියෙනවා තව. මේකට නගින්න බෑ ගයිස්. ඇඟවල කෑලි වගයක් නම් තියෙනවා. අපි ඒව දැක්කම ඩොකියුමන්ට් එකක් තිබ්බ ගයිස්. අපි මේ පැත්තට ගිහින් බලමු. ඉතින් ගයිස් ලයික් එක කමෙන්ට් එක සෙට් ලයින් අනිවාර්යෙන්ම. හරි ගයිස්, එතන මේ මොකද්ද තියෙන්නේ? මේ තියෙන්නේ ගයිස්, මෙතන තමයි යන්න තියෙන්නේ. හරි ගයිස්, අපි මෙතන යමු. හරි ගයිස්, මං එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. සේව් වුණා. මෙතනින් යටට යන්නත් පුළුවන් මං හිතන්නේ ගයිස්. හරි ගයිස්, මං වීඩියෝ එක මෙතනින් නවත්තන්නම් එහෙනම්. මං ගිහින් එන්නම්. ලයික් එක කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා සෙට් වෙලා ඉන්න ගයිස් එහෙනම්. වීඩියෝ හොඳ දැන තියලා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම. මං ගිහින් එන්නම් ගයිස් එහෙනම්. ලයික් එක කමෙන්ට් එකක් දාන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න ගයිස්. මං ගිහින් එන්නම් හැමෝටම ගුඩ් බයි..